මගේ නම එම් සම්සුදීන්. මම ගෙලියෝයේ ජින්නා බේකරි අධිපති. අපිට සමාගමෙන් අපිට වතුර උණු කරන බොයිලරුවක් අපිට සපයා දුන්නා. එතකොට මට ඒ ගැන දන්නේ නැතිකම හින්දා මම කිව්වා අපිට දන්නේ නැහැ ඕක විශ්වාස කරන්නත් බෑ කියපු ගමන් ඒ අධිපතිතුමා කිව්වා කමන්නේ මම ගෙනත් දෙන්නම් try කරලා සාර්ථක නම් අපිට ගිවිම් කරන්න කියලා. ඉතින් ඒ අනුව මට මේක හයි කරා. හයි කරාම තමයි මට දැනුනේ අපිට කොච්චර ලාභයක් කොච්චර මුදලක් ඉතිරි වෙනවද කියලා. මොකද අපේ හෝටලේ උදේ 6ට ඇරියාම රෑ 7:00 වෙනකම් පැවැත්වෙනවා. ඒ වෙනකම් අපි තේ හදනවා. මට දවසකට යන්නේ රුපියල් 100ක ප්‍රමාණ වටිනාකම වඩු කර්මාන්තයෙන් අයින් කරන ලී කැලි තමයි හුඟක් අපි පාවිච්චි කරන්නේ. පොඩි ලීයක් දැම්මම පැයක් විතර එකපත්තු වෙනවා. එතන ලොකු ලාභයක් මට එනවා. සාමාන්‍යයෙන් අපි ගෑස් පාවිච්චි කරොත් දවසකට 700 විතර ගෑස් යනවා. දැන් ඒක යන්නේ මට 600ක් ඉතුරු රුපියල් 100යි යන්නේ. ගෑස් වලින් වතුර උණු කරනවා නම් එතන වැඩ කරන කට්ටියට හරිම අමාරුයි. මොකද රස්නේ වදිනවා. දැන් එහෙම ප්‍රශ්නයක් නැහැ. ළඟටම වෙලා වැඩ කරනවා යටින් තමයි මේ ගින්දර දාන්නේ. ඒකත් වැඩ කරන කට්ටියට කකුලටවත් පොඩ්ඩක්වත් සැර වදින්නේ නැහැ. ඒ හරහා අපිට ලොකු ආදායමක් තියෙනවා මේ ව්‍යාපාරේ. අනිත් ව්‍යාපාරිකයන්ගේ මම ඉල්ලා සිටින්නේ මේක දේශීය නිෂ්පාදනයක්. අනිත් එක පරිසර හිතකාමී. ගෑස් ප්‍රශ්නයක්ම නැති වෙනවා. මෙවැනි උපකරණයක් පාවිච්චි කරලා බලන්න අනිවාර්යයෙන්ම මම ඒකට සහතික වෙනවා. මොකද අපි ගාව තියෙන හින්දා